මම පොඩි කොල්ලෙක් හිටව. නමුත් මට ආශ්‍රයයට ලැබෙන්නේ ලොකු අය. ඒතර ඔය කාණ්ඩේ ඇතුලේ හිටියා මහාචාර්ය සුනිල් ආරියත්. ඒතර සුනිල් ආරියත්න මහාචාර්යතුමාට යොමු වුණා එවකට තිබුණා ඉතාම ජනප්‍රිය මේ ගුවන්විදුලි නාට්‍යයක්. ඒතර ටෙලිවිෂන් එක ආපු අලුතෙන ඉතර ටෙලිවිෂන් එකට වඩා ගුවන්විදුලි නාට්‍ය තමයි හුඟක් වජිර කියන නාට්‍ය. ඒක අසීමිත ජනප්‍රියත්වයක් තියෙන එක. ඒක ෆිල්ම් එකකට හදන්න ඕනකම තිබුණා. ඒක ලිව්වේ අපි දැන් ඉන්න කමල් දේශප්‍රිය අපේ ක්‍රිකට් විචාරක සහ එයාගේ පියා ආනන්ද සිරිසේන. ඒතර එයා ඒ ආනන්ද සිරිසේන මහත්මයාත් මට හරි ආදරේ දරුවෙකුට වගේ. ඉතින් මම තමයි ඒ වජිර රේඩියෝ ප්ලේ එක නිෂ්පාදනය කරන්න මේ හවුල් වෙන්නේ. ඉතින් ඒක තුලින් ආනන්ද සිරිසේන සහ සුනිල් ආරියරත්න කියන දෙදෙනා එකතු වෙලා මේ චිත්‍රපටිය කරන්න හදනකොට මට කිව්වා මේ අපි මෙයාවත් ගමුනේ චිත්‍රපටියේ රඟපාන්න කියලා. එහෙමයි මම නළුවෙක් බවට පත් වෙන්නේ. ඉතින් එතකොට මට රැවුලක් තිබුණා. මට දුන්නේ පොලිස් චරිතයක්. පොලිස් ඉන්ස්පෙක්ටර් කෙනෙක්ගේ චරිතයක්. එතකොට මේ මමයි සනත් ගුණතිලකයි නදීකයි අපි ලොකු කාස්ට් එකක හිටියා. මම හිතන්නේ මුළු සිංහල සිනමාවම මේ ෆිල්ම් එක ඇතුළේ ඉරි විල්සන් ගරුල මර්වින් ජයතුංගල කලන් සූර්ය මැණික් කුරුකුළු සූර්ය ආණ්ඩෝන ඔක්කොම නන්තික ඒ කාලේ ඒ ෆිල්ම් එකේ හිටියා. ඉතින් මේ ඒකෙන් තමයි මම චිත්‍රපටවලට යොමු වුණේ. ඉතින් මේ මම කියන්න ගියොත් එහෙම දිග කතාවක් වෙනවා. එහෙම එහෙම ඇවිල්ලා ඒකෙන් පස්සේ යොමු වෙච්චි උත්තමයා තමයි ගාමිණී ෆොන්සේක මහත්මයා. ඊට පස්සේ එතුමා මාව ළඟට අරගෙන රංගපාන්න මට ඒ වෙනකොට රංගපාල මම ලංකාවේ ජනප්‍රියම නළුවා වෙලා හොඳම නළුවා වෙලා තිබුණට අර විශ්වවිද්‍යාලෙත් එක්ක ආශ්‍රයයක් තිබුණේ නැහනේ. ගාමිණී ෆොන්සේක විශ්වවිද්‍යාලෙත් එක්ක මේ තිබුණේ නැහනේ. එතුමා මාව ළඟට අරගෙන තමයි මාව අඹරලා ගත්තේ මොකද්දෝ දෙයකින් කරලා. ඉතින් ඒක ලুকু කතාවක්. එතුමාගේ අවසන් හුස්ම යනකම්ම මම තමයි එතුමා ළඟ හිටියේ. ඒකේ කූට ප්‍රාප්තිය උනේ ඒ සුසංයෝගයේ එතුමා මාව ළඟට අරගෙන අධ්‍යක්ෂණය කරලා මට ජනාධිපති සම්මානයක් පවා ගන්න පුළුවන් රංගනයක් මගෙන් ගත්තා. ඉතින් ඒක මං හිතන්නේ මගේ පරපුරේ කිසිම කෙනෙකුට එතුමා කොටින්ම එතුමා ළඟටවත් යන්න බැරුව හිටියේ උඟ දෙනෙක් පුදුම වුණා. මං වගේ කෙනෙක්ව කොහොමද ගාමිණී ෆොන්සේක ළඟට අරගෙන මෙහෙම තැනකට මාව ගෙනාවි කියලා. ඉතින් මගේයි ලංකාවේයි ලොකු අභාග්‍යයක් වෙන්නේ නැති අපිට එතුමා නැති වුණා.